පහුගිය දිනයක ඊටම මෑත දිනයක විදේශ කටයුතු අමාත්‍ය අලි සබ්රි මහත්මයා කියලා තිබුණ ප්‍රකාශයක් සම්බන්ධව. ඒ ප්‍රකාශය තුමා ප්‍රකාශ කියලා තිබුණා මාර්තු මාසයේ 2022 මාර්තු මාසයේ මේ කැබිනට් මණ්ඩලයට දැනුම් දෙනකම් මේ රටේ මේ ආර්ථිකය පිළිබඳව ආර්ථික කඩාවැටීම පිළිබඳව කිසිම දැනුවත්භාවයක් උන්ට තිබුණ නැහැ කියන එක. ඒක සම්පූර්ණයෙන්ම සාවද්‍ය ප්‍රකාශයක්. ඒ කියන්නේ සුද්ධ සිංහලෙන් කියන බොරුවක්. මේක මේ වගේ අතවශ්‍ය අලි සබ්රි මහත්මයා මම නීතිඥවරයෙක් හැටියටත් තරම ගෞරවයක් තිබිච්ච පුද්ගලයෙක්. එතුමා ඒ ගෞරවය තියාගෙන මේ විදිහට කටයුතු කිරීම ගැන ඉතාමත් මම කනගාටු වෙනවා. මොකද කියලා කියනවනම් මේ සම්බන්ධව මේ මහා බැංකුවේ කටයුතු කිරීම වගකීම බාරලා තියෙන මුදල් මණ්ඩලයට. එහි ප්‍රධානියා තමයි මේ මහා බැංකුවේ ගවර්නර්. එතකොට ඒ නීතිය යටතේ මුදල් පනත යටතේ ඔහු විසින් මහා බැංකුව අධිපතිතුමා ඒ මේ මුදල් නීතිය යටතේ ආණ්ඩුවට කතා කරගැනීමට කළ හැක්කේ මුදල් අමාත්‍යවරයාට පමණයි. මේ මුදල් අමාත්‍යවරයාට එම මුදල් මුල්‍ය මණ්ඩල පනතේ 64 සහ 68 වන වගන්ති යටතේ සුමාන දෙකෙන් දෙකට වාර්තාවන් යවන්න ඕන. ඒතර ඇමතිවරයාට යවන වාර්තාවන් මුලින්ම ඔහු යවුවේ මේ රටේ හිටපු අගමැතිවරයා තමයි මහින්ද රාජපක්ෂ මහත්තයා තමයි එහි මුදල් ඇමතිවරයා හැටියට හිටියේ. මේ වාර්තාවන් එතකොට යවපුවාම එතුමාගේ ඇවිල්ලා මේ කැබිනට් මණ්ඩලයේ ප්‍රධානියෙක්. ඒ ප්‍රධානියා හැටියට ඔහුගේ යුතුයකමක් තියෙනවා. අපි බලාපොරොත්තු වෙනවා ඔහු කැබිනට් මණ්ඩලය දැනුවත් කරා කියන එක පිළිබඳව. ඔහුට පස්සේ ඔහුගේ සහෝදරයා ආව ඒ තමයි බැසිල් රාජපක්ෂ මහත්මයා. ඒ අනුවත් මේ සියලුම මේ රටේ ආර්ථිකය දිනෙන් දින පරිහානිය කරා ගමන් කරමින් සිටිය බවට ඔවුන් ලිපි වගින් දැනුම් දීලා තියෙනවා. මූලික වශයෙන් මේ 2020ට ඉන්නේ ඉස්සෙල්ලා 2019 ඒ කියන්නේ ජනාධිපතිවරයෙන් දින සුමාන දෙකක් යන්න ඉස්සෙල්ලා මම හිතන්නේ 28 වෙනිදා වෙන්න ඕන. දෙසැම්බර් මාසේ 28 වෙනිදා වෙන්න ඕන. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කරා මෙම බදු සහනයන් ලබා දෙනවායි කියලා කම්පැනි වලට ඒ කියන්නේ VAT සහනය, GST සහනය ආදී වශයෙන් සහනයන් ගණනාවක් ලබා දීම සම්බන්ධව එතුමා මේ කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කරා. මේ කැබිනට් පත්‍රිකාවෙන් තමයි මේ රටට ලැබිය යුතු ආදායම බිලියනයක් කියන්නේ මිලියන 1000ක්. මිලියන 1000 ඒවා 681ක්. මේක මේ ප්‍රමාණය පිළිඅරගෙන තියෙනවා මේ මහ බැංකුවේ දැනටත් සේවය කරන අධිපති නන්දලාල් වීරසිංහ මැතිතුමා සහ සංජීව ජයවර්ධන මැතිතුමා ඇතුළු රාණිජය මහ කෝප් කමිටුවට කළ ප්‍රකාශයේදී සඳහන් කරලා තියෙනවා බිලියන 600ට වැඩිය කියලා එතුමා ප්‍රකාශ කරේ. නමුත් අත් වශයෙන්ම කියනවා නම් ඒක බිලියන 681ක්. මේ සඳහා පළවෙනි ඒ කියන්නේ අපේ පරිහානිය කරා යෑමේ ප්‍රථම පියවර ප්‍රථම අධීර තමයි මේක. ඒ සඳහා මේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා 28 වෙනිදා දෙසැම්බර් මාසේ 2019 දෙසැම්බර් මාසේ ඉදිරිපත් කළ දේ කැබිනට් පත්‍රිකාව යටතේ කැබිනට් මණ්ඩලය සබ්රි මහත්මයාත් හිටපු කැබිනට් මණ්ඩලයේ අනුමැතිය දුන්නා. ඒතර මේ අනුමැතිය දීමේ මොකද්ද බලාපොරොත්තු වුණේ? මේ සාමාන්‍ය මේ මහ ජනතාවට මේ ලැබෙන සහනයක් නෙවෙයි. මේ සහන ලැබුණේ විශේෂයෙන්ම කම්පැනි වලට. වැඩිපුරම සහන ලැබෙන්නේ කම්පැනි වල. ඒ සහන දුන්නයි කියලා ජීවන විදිහේ කිසිම අඩුවක් තිබුණේ නැහැ එදා. ඒ තිබිච්ච මිල ගණන් එදා තිබිච්ච තත්ත්වයටම තමයි දිගටම පැවතුනේ. බිලියන 681ක මේ සහන දීමෙන් පසු කැබිනට් මණ්ඩලය සබ්රි මහත්තයාත් හිටියපො කැබිනට් මණ්ඩලය කියන්නේ මීට අවුරුදු දෙකමාරකට ඉස්සෙල්ලා ඒ ඉදිරිපත් කරපු තීරණය අනුව තමයි කැබිනට් තීරණය ගත්තේ. ඒ තීරණය අනුව තමයි කරාට පස්සේ තමයි අපේ කන්ස්ට්‍රක්ෂන් ඉන්ඩස්ට්‍රි එක ඉදිකිරීම කර්මාන්තය සම්පූර්ණයෙන්ම අකර්මණ්‍ය වුණා.
ඉදිකිරීම සඳහා ගෙවිය යුතු මුදල් මේ වන විට බිලියන 150ක් විතර ගෙවිය යුතු තියෙනවා. ඒක ගෙවන්න බෑ. ඇයි ගෙවන්න බැරි වෙලා තියෙන්නේ? ගෙවන්න බැරි වෙලා තියෙන්නේ සල්ලි නැහැ රජයට. ඇයි සල්ලි නැති වෙලා තියෙන්නේ? අර රජයට ලැබිය යුතු ආදායම නොලැබී ගියා. ඒ අනුව තමයි ඊට පස්සේ පෝර ගේම සඳහා මුදල් නැහැ කියලා කිව්වා. සබරි මහතා කොහෙද හිටියේ? සබරි මහතා විදේශ කටයුතු ඇමති වුණේ මේ පහුගිය දවස්වල. ඒ මහත්මයාත් ඒ කාලෙත් මම හිතන්නේ අධිකරණ අමාත්‍යවරයා හැටියට සේවය කරා. ඒ කාලය ඇතුළත එතුමා දැනගත යුතු තියෙනවා මේ ගන්න පියවර අනුව ඒ ගන්න පියවර කලෙක්ටිව් ඩිසිෂන් එක සාමූහික වගකීමක් යටතේ ගන්න තීරණයක් යටතේ තමයි මේ තීරණ ගත්තේ. ඒ තීරණ වලින් මේ රටට ජනතාවට වෙන අලාභය මොකක්ද කියන එක එතුමන් දැනගත යුතු තියෙනවා. එතුමා දැනගන්න හිටියේ නැත්නම් එතුමා කියලා අපි වැරදි තමයි. ඒ කියන්නේ කැබිනට් මණ්ඩලයේ වැරදි තමයි. එතුමත් ඒ වැරද්දක් තියනවා කියලා බාර කරනවා. නමුත් එතුමා කියනවා ජනතාවත් මේ පිළිබඳව වැරදි කියලා. ඔය ජනතාව වැරද්දක් කරා තමයි. ජනතාව වැරද්දක් කරේ මේ වගේ 6-4 නොතේරෙන මෝඩ තකතිර පුද්ගලයන්ව මේ තනතුරු වලට පත් කිරීම තමයි ජනතාව කරපු වරද්ද. මුදල් ඇමතිවරයා හිටියට මහින්ද රාජපක්ෂ මැතිතුමාට මේ නීතිඥ විභාගය තිබුණාට එතුමා කිසිම ආර්ථිකය පිළිබඳ කිසිම වැටහීමක් තිබුණේ නැහැ. WD ලක්ෂ්මන් මහත්මයා අවස්ථා ගණනාවකදී ලියුම් වලින් යවලා තියෙනවා බැසිල් රාජපක්ෂ මහත්මයාට සහ මහින්ද රාජපක්ෂ මහත්මයාට අද රටේ තියෙන ආර්ථිකයේ තියෙන තත්ත්වය මොකක්ද කියන එක. ඒ තත්ත්වය අනුව සමහර අවස්ථාවන්දී ඔවුන් විසින් පියවර ගන්න ලැබුවා. යම් කිසි පියවර යනකොට උදාහරණයක් හැටියට මහා බැංකුව විසින් තීරණය කරා බඩු ආනයනය කිරීමේදී මාජින් එක. ඒ කියන්නේ මේ ණයවර ලිපි නිකුත් කරන අවස්ථාවන්හිදී 150ක් බැංකුවේ ඩිපොසිට් කළ යුතුය කියලා. තැන්පත් කළ යුතුය කියලා. ඒ 150 තැන්පත් කළ යුතුය කියලා අදහස් කරේ ඒකෙන් භාණ්ඩ වර්ග 690 ගණනකට ඒයින් අපන ආනයනය කිරීමේ අඩුවීමක් තියෙනවා. එසේ තීරණය කරා නම්. නමුත් එසේ කිරීමට ඉඩ දුන්නේ නැහැ. කවුද ඉඩ දුන්නේ නැත්තේ? ඉඩ දුන්නේ නැත්තේ පී.බී. ජයසුන්දර කියන ජනාධිපතිවරයාගේ ලේකම්තුමා. ජනාධිපතිවරයාගේ ලේකම්තුමා ඒ සඳහා ඉඩ දුන්නේ නැහැ. එයාට නීතිමය හැකියාවක් තියනවද නැහැ? නීතිමය හැකියාව කිසිසේත්ම නැහැ. ඒ තමයි පී.බී. ජයසුන්දර මහත්මයා මේ ලියුවේ 2021 ජූනි මාසේ 21 වනදා. ලියලා තමයි කිව්වේ මේ 150ක් වශයෙන් තියෙන මේ ඉදිරිපත් කරපු ණයවර ලිපි මේ විවෘත කිරීම කරන අවස්ථාවේදී 150ක් හැටියට ආයෝජනයක් බැංකුවේ තැන්පත් කළ යුතුයි කියලා ඒ කරපු තීරණය වෙනස් කරන්න කියලා ඌ නියෝග කරා. ඒක නීති විරෝධී රකපදාරුවක්. ඔහුට එසේ කිරීමේ කිසිම නීතිමය බලයක් නැහැ. ඒ තත්ත්වයේ තිබියදී තමයි මේ දේ කරේ. ඒත් මේ දේ කරනකොට WD ලක්ෂ්මන් මහත්මයා එතකොට මහා බැංකුවේ අධිපතිවරයා සෑම අවස්ථාවකදීම මේ රටේ හිටපු මුදල් ඇමතිවරයාට උදාහරණයක් වශයෙන් මම කියන්න 2021 අප්‍රේල් මාසේ 6 වෙනිදා මහින්ද රාජපක්ෂ මහත්මයාට ලියවනක් ලියනවා මේ එවකට හිටිය අධිපතිවරයා ලියලා වෙලා මේ රටේ තියෙන ආර්ථිකයේ තියෙන භයානකකම පෙන්වලා දෙනවා. එතනදී කියනවා furthermore given the government's stance not to approach the International Monetary Fund for emergency financing, the central bank is actively working with the government to facilitate enhancing non-debt sources of foreign exchange inflows. ආණ්ඩුව තීරණයක් අරගෙන තිබුණා ඒ වෙන විටත් IMF අන්තර්ජාතික මුල්‍ය අරමුදලේ සහාය ලබා ගන්නේ නැහැ කියලා. ඒ සහාය ලබා ගැනීමේ නොගැනීමේ තීරණයට සබරි මහතා සම්බන්ධ වුණා. මහින්ද රාජපක්ෂ මහත්තයා හිටියා, ගෝඨාභය රාජපක්ෂ මහත්තයා හිටියා, ඇමති මණ්ඩලයේ සියල්ලම හිටියා. ඒ තත්ත්වය යටතේ තමයි ඒ තීරණය ඒගොල්ලෝ ගත්තේ. දැන් ගෝඨාභය රාජපක්ෂ මහත්මයාත් කියනවා අපි මේ තීරණය ගැනීමේ වරදි තීරණයක් අපි ගත්තේ කියන එක. මේ තීරණ වලට මේ සබ්රි මහත්තයාටවත් කිසිම කෙනෙකුට ඒ පාප කර්මයෙන් ගැලවීමට කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එතකොට ජූනි මාසේ 2021 ජූනි මාසේ 30 වෙනිදා ලියලා තියෙනවා මේ WD ලක්ෂ්මන් බැංකුව අධිපතිතුමා ලියලා තියෙනවා මහා බැංකුව අධිපතිතුමා මහින්ද රාජපක්ෂ හිටපු
මුදල් ඇමතිවරයාට ඒවකට ලියලා තියෙනවා. එහි අටවන G ඡේදයේ සඳහන් වෙනවා the exchange rate remain relatively stable particularly after the receipt of the loan proceeds from the CDB largely due to the heavy normal situation of the Bank of Central Bank but remains under depreciation pressure due to the lack of foreign exchange liquidity in the domestic foreign exchange market. Further supply of foreign exchange to the domestic foreign exchange market by the central bank may be required to curb any undue volatility in the exchange rate. This is not viable given the current low level of reserves. මේ විදේශ විනිමය ඇති හිඟතාවය පිළිබඳ තමයි එතුමන්ලා මේ ඒවකට හිටිය අධිපතිතුමා මේ ලියවනුත් ලියලා දැනුම් දුන්නේ. ඒ දැනුම් දෙන අවස්ථාවේදී එහි මහා භාණ්ඩාගාර ලේකම්වරයා හිටියේ එස්.ආර්. ආඩිකල මහත්මයා. එතුමාටත් මේ ලියමනේ කොපියක් යවලා තියෙනවා. ඒ කොපිය පිළිබඳව එතුමා කිසිම පියවරක් ගත්තෙත් නැහැ. ඊට පස්සේ දින කීපයකට පස්සේ එතුමා වෙනස් වෙලා තවත් ඇමතිවරයෙක් ආවා මුදල් ඇමතිවරයා හැටියට බැසිල් රාජපක්ෂ මහත්මයා. එතකොට බැසිල් රාජපක්ෂ මහත්මයාට WD ලක්ෂ්මන් මහත්තයා ලියලා කියනවා මේ தත්ත්වය ඉතාමත් භයානකයි. தත්ත්වය ඉතාමත් භයානකයි. අපිට මේ අනුව දිගටම කරගෙන යන්න බෑ. ඒ ලියමනේ ලියන්නේ ජූලි මාසේ 26 වෙනිදා 2021. එහි මේ පස්වන ඡේදයේ මෙහෙම කියනවා. Given the currently estimated inflows and scheduled debt service payments, it is likely that the central bank will no longer be in a position to repay foreign currency debt obligation of both the government and the central bank by end 2021. As a result, it is estimated that with some portion of reserves needed to cover repayment of maturing central bank liabilities, the reserves that are effectively left to settle any of the government's debt service obligation will no longer be available by January 2022. In කියන්නේ දැන් මේ විදේශ සංචිතය ඩොලර් විදේශ සංචිතය ඉතාමත් භයානක ලෙසින් අඩු වෙමින් පවතිනවා. අපිට 2022 කිසිම මේ ණයක් ඩොලර් වලින් ගෙවීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ කියලා. ඒ පමණක් නෙවෙයි. දැන් මේ වෙන විට මෙම අවුරුද්දේ ඒ කියන්නේ 2021 අවුරුද්දේ පමණක් බිලියන 2.2ක් ඒ කියන්නේ මිලියන 2300ක් ගෙවුවා ෆොරින් ඩෙට්ස් විදේශීය ණය සෙටල් කරා බිලියන 2.3ක්. ඒ සෙටල් කරෙත් මේ අපේ තිබිච්ච සංචිතය හරහා තමයි. මොකද 2019 ගෝඨාභය රාජපක්ෂ මහත්මයා රජය බාර ගන්නකොට අපේ සංචිත තිබුණා 7.5ක්. ඒ 7.5ක් තිබිච්ච සංචිතය මේ වන විට 3.5කට බැහැලා තිබුණේ. ඒ තිබිච්ච 3.5න් ඩොලර් බිලියන 3.5න් තවත් 2.3ක් බිලියන 2.3ක් ඩොලර් වියදම් කරා 2021 වර්ෂයේදී. ඒත් වියදම් කරලා ඉවරලා ඉතුරු වෙලා තිබුණේ තියෙන මේ තුට්ටු දෙක අනුව තමයි මේ ලක්ෂ්මන් මහත්මයා කියන්නේ අපිට 2022 දී කිසිම ඩොලර් ණයක් විදේශ ණයක් ගෙවීමට හැකියාවක් ඇත්තේ නැහැ කියලා. තත්ත්වය එසේ තිබියදී තමයි කබ්‍රාල් මහත්මයා පත් වුණේ සැප්තැම්බර් මාසේ 14 වෙනිදා. සැප්තැම්බර් මාසේ 14 වෙනිදා. ඒක වුණේ 14 මේ අතවශ්‍ය මේ අවසාන සතියේ සැප්තැම්බර් මාසේ. එතකොට මේ සැප්තැම්බර් මාසේ අවසාන සතියේ කබ්‍රාල් මහත්මයා පත් වීමට මොහොතකට ඉස්සෙල්ලා WD ලක්ෂ්මන් මහත්තයා ඒකට හිටිය මහා බැංකුව අධිපතිතුමා සැප්තැම්බර් මාසේ 14 වෙනිදා ලිපියක් ලියනවා බැසිල් රාජපක්ෂ මුදල් අමාත්‍යවරයාට. ලියලා කියනවා මේ රටේ තියෙන මේ භයානක තත්ත්වය තවදුරටත් ගෙන යා නොහැකි කියලා. ඒ කියනවා මේ තත්ත්වය යටතේ the following are the major points to be noted in relation to the level of official reserves and estimated outflows and envisaged inflows. With the repayment of the international sovereign bond ISB in July 2021, now this is මේ කියන්නේ අර ජනවාරි 2022 ජනවාරි මාසේ 20 වෙනිදා 18 වෙනිදා මේ රජයෙන් ගෙව්ව ඩොලර් මිලියන 500 ISB එකට ඉස්සෙල්ලා
ඒ කියන්නේ 2021 ජූලි මාසෙ. Gross official reserves have declined to a substantially low level of US dollars 2.8 billion by end of July 2021, equivalent to around 1.8 months of imports. Gross official reserves have increased to around 3.5 billion by end of August 2021 with the receipt of SDR allocation from the International Monetary Fund. Then due payments, then there are other payments to be made, but they are saying very clearly that they cannot sustain these foreign payments that are now coming up from time to time. මේ තත්ත්වය යටතේ මේ ඇමතිවරයාට මේ ලියනකොට මේ ඇමති මණ්ඩලයට මේ පිළිබඳ දැනුවත් භාවයක් තිබුණේ නැහැ කියන එක විහිළුවට කාරණයක්. ඒක සම්පූර්ණ විහිළුවට කාරණයක්. එතකොට ඒ තත්ත්වය යටතේ තමයි සබ්රි මහත්මයා සම්පූර්ණ වගකීම බාර ගන්න ඕන. බොරු කියන්න නරකයි. විශේෂයෙන්ම නීතිඥයෙක් හැටියට නීතිඥ ධූරේ ගෞරව ආරක්ෂා කරන අන්දින සත්‍ය කතා කර යුතු වෙනවා. අපි අධිකරණයේ ඉදිරියේ ගිහිලා සත්‍ය කතා කර යුතු වෙනවා පමණක් නෙවෙයි. අධිකරණයෙන් පිටදී පවා විශේෂයෙන්ම ඔහු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් හැටියට දිරුන් දීලා ඇමතිවරයෙක් හැටියට දිරුන් දීලා කටයුතු කරන අවස්ථාවේදී පවා ඒ පිළිබඳ එතුමා සංවේදීතාවයෙන් කටයුතු කළ යුතුයි. ඒ පමණක් නෙවෙයිනේ. මේ සබ්රි මහත්මයා තමයි ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ නඩු 35ක් තියෙද්දී එතුමා දැනගෙන නොහිටිය නෙමෙයිනේ. එතුමා ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කියන කවුද කියන එක ඔය ඇමතිවරලා ඉන්නේ සියලුම දෙනාට වඩා දැනගෙන හිටියේ අනිත් සබ්රි මහත්මයා. වෙන කවුරුත් නෙමෙයි. මොකද එතුමාගේ තුලාන්තය දැකගෙන හිටියේ සබ්රි මහත්මයා. එතකොට එතුමා දැනගෙන හිටියා මේ කොයිතරම් නඩු ප්‍රමාණයක් එතුමාට තියනවද කියලා. ලසන්ත වික්‍රමසිංහ මහත්මයා ඝාතනය වෙන්න පුළුවනි, නැත්නම් නොයි ඝාතනය වෙන්න පුළුවනි. ඒ නඩු සියල්ලක පිටිපඳව නඩු ගණනාවක් තිබුණා. අපරාධමය නඩු ගණනාවක් තිබුණා. සීල්මය නඩු ගණනාවක් තිබුණා. එතකොට ලසන්ත වික්‍රමතුංග මහත්මයාට මුලින්ම මේ සිවිල් නඩුවක් දාලා ඉවරලා මේ සාක්ෂි කැඳවීමට ඔන්න මෙන්න කියලා තියෙද්දි පැමිණිල්ලේ සාක්ෂි කැඳවීමට ඔන්න මෙන්න කියලා තියෙද්දි තමයි ඒ පැමිණිල්ලේ සාක්ෂි දුන්නා නම් සාක්ෂි දෙන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට ඒ ඔන්න මෙන්න තිබිච්ච අවස්ථාවේදී තමයි ලසන්ත වික්‍රමතුංග මහත්මයා ඝාතනය වුණේ. ඒ නඩුව සම්බන්ධයෙන් අපි පෙනී හිටියා කියලා. මමත් ශ්‍රීනාත් පෙරේරා මහත්මයාත් සුමන්දිරන් මහත්මයාත් තවත් මම හිතන නීතිඥවරු දෙදෙනෙක් හිටියා වගේ මට මතකයි. අපි පෙනී හිටියා කියලා මේ රාජ්‍ය ආරක්ෂක අමාත්‍යාංශයේ වෙබ්සයිට් එකේ ද්‍රෝහින් හැටියට නම් කරලා තිබුණා. ඒ පෙනී හිටපු නීතිඥවරුන්ට. අලිසබ්රි මහත්මයා හොඳට දන්න මේ පිළිබඳව. නමුත් මේ පිළිබඳ නීතිඥ සංගමයෙන් පවා ඉතාමත් කනගාටුදායක වීම කනගාටුව පළ කරා. එවන් ප්‍රකාශයක් කිරීම සම්බන්ධව රජයේ මාධ්‍ය හරහා. නමුත් එතුමා දිගටම ඒ කටයුතු කරගෙන ගියා. අලිසබ්රි මහත්මයා දැනගෙන හිටියේ නැහැ කියන එක නිදහසට කාරණා නෙවෙයි. ඒක සම්පූර්ණ බොරුවක්. මොකද එතුමා දැනගෙන හිටියා. ඔය කැබිනට් මණ්ඩලයේ ඉන්න හැමෝටම වඩා එතුමා මේ පිළිබඳව දැනගෙන හිටියා. එතකොට තියෙනවා මේ ගණනාවක් තියෙනවා. තව එක දෙකක් පමණක් කියන්න. WD ලක්ෂ්මන් මහත්මයා ජූලි මාසයේ 26 වෙනිදා 2021 ජූලි මාසයේ 26 වෙනිදා ලියපු ලියවනේ මෙසේ සඳහන් වෙන දෙවනි පිටුවේ. මේ ඇමතිවරයෙකුට වඩා කියන්නේ මුළු ඇමති මණ්ඩලයම මේක දැනගන්න ඕන. ඒක දැනගෙන නොහිටියා නම් එන බැසිල් රාජපක්ෂ මහත්තයා වංචාව කරලා තියෙන්නේ. Similarly, as per section 68, a detailed report would be submitted to the Minister of Finance whenever the Monetary Board anticipates that there may develop a deficit in the balance of payment BOP, which may cause serious decline in the international reserve, or whenever there is an imminent threat of a serious decline in the international reserve, or whenever the international reserve actually falls to a level which the Monetary Board considers to be a threat to the international stability of Sri Lankan rupee. In this background, the Central Bank of Sri Lanka has continuously communicated through several detailed reports under Section 64 and 68 to the Honorable Prime Minister as the Minister in charge of subject of finance on the 4th of August 2020, 17th of December 2020, 6th of April 2021, 30th of June 2021 on the evolving macroeconomic developments and the ensuing risks
to domestic monetary stability and external stability. In the same vein, considering the recent development in the economy and also the potential development, particularly to short to medium term, the Monetary Board of the Central Bank is of the view that it is appropriate to continue to appraise the Honourable Minister of Finance in terms of 64 and 68 of the MLA. Evolving changes to monetary stability and external stability due to the sustained expansion of money supply and the decline in the international reserve to critical levels, followed by remedial action that has been taken thus far to prevent any dominant detriment, and the need for further action to ensure the overall stability of the Sri Lankan economy. Then it goes on to say, the next page, moreover, the country's ability to access international financial markets remains restricted with the sovereign credit rating downgrades. Despite this multitude of challenges, Sri Lanka continues to maintain its unblemished record of foreign debt servicing, and they go on to settle the debts, which has now plunged the country to such a low level. Then the next page, they say, so far in 2021, up to mid-July, government and the central bank have repaid around $4.7 billion of foreign currency debt obligation, and this had resulted in the gross official reserve that stood at $7.6 billion at the end of 2019 to decline the $5.7 billion at the end of 2020 and to $4 billion at the end of 2021. The level of gross official reserves was equivalent to only 2.6 months of imports. Now මේවා ඔක්කොම මුදල් අමාත්‍යවරයාට යවන්නද වාර්තාවන්. එම ලිපියේම තවත් සඳහන් වෙනවා 6 වෙනි පිටුවේ. Nevertheless, further rating action by sovereign rating agency, which is likely with the decline in reserves, could negate such improvements in market sentiments. Then on the same page at the bottom, without any further significant foreign exchange inflows in the pipeline, it is likely that the reserves will be depleted to around $1.5 billion by the end of March 2022. That මේ තත්ත්වය මෙසේ තිබීදී තමයි කප්රාල් මහත්මයා කිව්වේ ගිහිලා ගෙව්වේ ඩොලර් 500ක් ගෙව්වා ජනවාරි මාසේ 18 වෙනිදා. ඩොලර් මිලියන 500ක් ගෙවනකොට ඒක තමයි අපේ ආර්ථිකයේ අර මිනි පෙට්ටියට ගහපු අන්තිම ඇණය. ඊට පස්සේ අලිසප්‍රි මහත්මයා පත් වෙනවා මේ මුදල් ඇමතිවරයා හැටියට මාර්තු මාසේ ඇවිල්ලා මේ මාසේ ඇවිල්ලා කියනවා බුදු දෙයියනේ මේ අපේ රට බංකොලොත් කියලා. එතුමා ඒ වෙනකොටත් බංකොලොත් කියලා ඊට පහුවෙන්දා ඉල්ලලා අස්සෙනවා. එතුමා ඒ වෙනකොට මේ දැනගත්ත මහා පුදුමයක් නෙමෙයි මේක. එතුමා දැනගෙන හිටියා. එතුමා දේනකොට කැබිනට් මණ්ඩලයට මේ සෑම දෙයක්ම දැනුම් දීලා තියෙනවා. ඒ දැනුම් දීලා තියෙන අවස්ථාවේදී එතුමා මෙහෙම ප්‍රකාශ කිරීම ඇත්ත වශයෙන්ම ඉතාමත් කලබලදායක වෙනවා. අපි විශේෂයෙන්ම නීතිඥවරුන් හැටියට අපේ සහෝදර නීතිඥවරයෙක් එතුමාත් නීතිඥවරයෙක් මේ ආකාරයෙන් රට ඉදිරියේ මාධ්‍ය ඉදිරියේ ජනතාව ඉදිරියේ මේ ආකාරයෙන් ප්‍රකාශ කිරීම පිළිබඳ අපි බලවත් ලෙස කනගාටු සහ කම්පාට ලක් වෙනවා. ඒ අතරතුර තමයි මේ සඳහා මේ වරදකරුවන් හැටියට සබ්රි මහත්මයාත් ඇතුළුව ඔය කැබිනට් මණ්ඩලයේ සිටිය සියලුම දෙනා එදා මේ සඳහා වරදකරුවන් වෙනවා. ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ඇතුළු, එතකොට මහින්ද රාජපක්ෂ මහත්මයා ඇතුළු, එතුමා මුදල් ඇමතිවරයෙක්, බැසිල් රාජපක්ෂ මහත්මයා ඇතුළු, WD ලක්ෂ්මන් මහත්මයා ඇතුළු, නිවාඩ් කබ්‍රාල් මහත්මයා ඇතුළු, එතකොට PB ජයසුන්දර මහත්මයා ඇතුළු ඒ සියලුම දෙනා සහ එදා හිටපු මේ තීරණ ගත්ත කැබිනට් මණ්ඩලයේ මේ ආර්ථික පරිහානියට අර එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලයේ යෝජනා ඉදිරිපත් වෙලා තියෙනවා මේ ආර්ථික පරිහානිය සඳහා කරන ලද ඊට වගකීම් දරන වරදකරුවන්ට නීතිය ඉදිරියේ දඬුවම් ලැබිය යුතුයි කියලා ඒ අනුව ඔවුන් ඒ සියලු දෙනාටම නීතිය ඉදිරියේ වරදකරුවන් වීමට ඇති ප්‍රවණතාවය ඉතාමත් අධික බව අපි නීතිඥවරුන් හැටියට අපි දකිනවා. ස්තුතියි. You're watching the Lifetraveler channel.